උණුසුම්පුවත් එසනින් ගෙනෙන ලංකා නිවුස් YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂගේ නායකත්වයෙන් ආණ්ඩුව ශක්තිමත්ව ඉදිරියට පවත්වාගෙන යෑමේ යෝජනාවක් අද පාර්ලිමේන්තු සංකීර්ණයේදී පැවති ආණ්ඩු පක්ෂ මන්ත්‍රී කණ්ඩායම් රැස්වීමේදී ඒකමතිකව සම්මත කරගෙන තිබෙනවා. පාර්ලිමේන්තු සංකීර්ණයේදී අද පෙරවරු 11:30ට මෙම හමුව පැවැත්වුණා. රටේ ඇතිව තිබෙන ආර්ථික හා දේශපාලන අර්බුදය සම්බන්ධයෙන් මෙන්ම ආණ්ඩුවේ අර්බුද සම්බන්ධයෙන්ද සාකච්ඡා කිරීම සඳහා මෙම හමුව කැඳවා ඇති බවයි වාර්තා වෙන්නේ. මේ අතර 19 වැනි ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථා සංශෝධනය බලගන්වා 20 වැනි සංශෝධනය නැවත සංශෝධනය කිරීම සම්බන්ධයෙන් ඉදිරිපත් වී ඇති යෝජනා පිළිබඳවද මෙහිදී සාකච්ඡාවට ලක් කර තිබෙනවා. මෙවැනි ගොසිප් දිනපතා දැනගැනීමට දැන්මම අපිව subscribe කරන්න.